විස්තරේ. අම්මා එනකොට මේ ඉතින් ඔව්. කකුල ලස්සනට තියාගන්න දැන් ඉස්සරහට. ආ ඉතින් මට විස්තරේ කියන්නකෝ. සීයා ආවා. ඔව් සීයා ආවා. බිස්කට් එක අරන් ආවා. ඔහොම නෙමෙයි කියන්නේ, ලස්සන ඉස්සෙල්ලා කිව්වේ දැන්. කොහොමද බිස්කට් එක අරන් ආවා? මොකද උනේ? ආයි අම්මා කෑ ගැහුවා. කෑ ගැහුවද? අම්මා මොකද කරේ ලොලිපොප් වලට පුතේ? ඉතින් කෑ. ආ ඔහොම ඇඹරි ඇඹරි නම් කතා කරලා මං ආස නෑ. හරියට කතා කරන්න ඕනේ. අම්මා මේ කවුද ලොලිපොප් ගෙනාවේ? සීයා. මොන සීයද ගෙනාවේ? පුචි සීයා. පුචි සීයා? ඔව්. එයා ලොලිපොප් මං ලොලිපොප් කන්නකොට අම්මා ආවා. ඊට පස්සේ ඔව්. දැන් නම් ආවේ නෑ. දැන් අම්මා මං කෑවා. ඔව්. ඒක හොරෙන් කෑව නේද? ඔව්. කොහොමද හොරෙන් කෑවේ?ညොම්ညඔම්ညොම්ညොම් මේ කටෙන් ගලවගෙන බෑග් එක මේක නේද? රැපින් එක ගලවගෙන නේ කෑවේ. ඔව්. ඊට පස්සේ මොකද වුනේ? අම්මගෙන් ඇහුවේ නෑ. ඇහුවෙත් නෑ. අන්න දැක්කද? ඒක වැරදි වැඩක්. ඊට පස්සේ? ඊට පස්සේ මං ගහගෙන ගියා. අහා. ඊට පස්සේ අම්මා මොකද කරේ ඇවිල්ලා? ඊට පස්සේ අම්මට අහු වුණා. අහු වුණා. ඔව්. අම්මා ගල් ගොතට විසි කළා. ගල් ගොත වීසි කළා දැම්මනේ. කොහොමද වීසි කරේ? ගල් ගොතට විසි ගොතටම විසි කළා. ඊට පස්සේ බබා මොකද කළේ? බබා මොකද කරේ ඉතින්? ඇඬුවා අම්මත් එක්ක. ඇඬුවා ඇඬුවා ලන්දු කළා නේ. ඒක තමයි. කොහොමද ඇඬුවේ ඔයා? අම්මේ දැන් ඔය ගියා. එහෙමද ඇඬුවා? ඊට පස්සේ? ඊට පස්සේ ඉවරයි ඒක. ආයෙ කතා ඉවරයිද? ආ තව කතාවක් කියන්න මට. මං හෙයා එක හදනකම්. ඊට පස්සේ මං කියන්නකෝ. ඊට පස්සේ මොකෝ නෑ. ඊට පස්සේ මොකෝ නැද්ද? අනේ පව් අනේ. ලස්සන බලන්න මගේ හෙයා එක. හොලවලා ටික ටික ගාලා. ආ අම්මා ලස්සනට හැදුවා. Is it nice? Cut කරන්න. කට් කරන්නද? එනවා. ආ දැන් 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 කො. ඇයි ඇයි? වතුර නැද්ද? කොයින්?